ආයුබෝවන් යාළුවනේ, අදත් මගේ තුමාලට YouTube channel එකට. ඉතින් යාළුවනේ මම මීට ටික දවසකට කලින් මෙන්න මේ thumbnail එකකින් වීඩියෝ එකක් දැම්මා Temu free order රුපියලක්වත් වියදම් නොකර ගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වීඩියෝ එකත් එක්ක Temu එකේ මෙන්න මේ link, referral link ගොඩක් ගෲප් වල ෂෙයා වෙන්න ගත්තා. ඉතින් ඒත් එක්කම ගොඩක් අය අහපු දෙයක් තමයි Temu එකේ ඇත්තටම ෆ්‍රී ඕඩර් ගන්න පුළුවන්ද කියන එක. ඉතින් උත්තරේ තමයි Temu එකේ ෆ්‍රී ඕඩර් ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඒ විදිහට ෆ්‍රී ඕඩර් ගත්තු කීප දෙනෙක් මට එවපු මැසේජ්. ඉතින් ඔයාලට පේන ඇති මැසේජ් කීපයක්ම එවලා තියෙනවා 5-6 දෙනෙක්. ඉතින් මීට වඩා එවුවා මම මෙතන ටිකයි දැම්මේ. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලාම බලමු ඔයාලට තාම ගන්න බැරි වුණා නම් කොහොමද ෆ්‍රී ඕඩර් ගන්න කියලා. Revolution milestone in the technical changing world. Thumal Tech. ඉතින් මං ඕඩර් කරන විදිය හරිම විදිය ගැන මේ වෙනකොටත් වීඩියෝ එකක් ගෙනලා තියෙන හින්දා මං මේ වීඩියෝ එක ඔයාලට ඒක කෙටියෙන් කියන්නම්. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ඔයාලට ෆුල් වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් කරන විදිය සරලව කියනවා නම් ඔයාලා මුලින්ම Temu එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඩවුන්ලෝඩ් කරලා නම් තියෙන ඩේටා ක්ලියර් කරගන්න. ඉතින් මෙන්න මේ කමෙන්ට් සෙක්ෂන් එකේ මං පින් කරලා තියෙන මැසේජ් එකේ තියෙන ලින්ක් එක උඩ ඔයාලා ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලගේ ඇකවුන්ට් එකට ඊමේල් එකක් හරි Google account එකක් හරි දීලා සයින් ඉන් වෙන්න. ඒක අලුත් එකක් වෙන්න ඕනේ, මීට කලින් දීලා නැති එකක් යූස් කරන්න. එතකොට ඔයාලට ඉස්සරහට ගොඩක් වාසි සිද්ධ වේවි. ඉතින් ඊට පස්සේ ඔයාලට ෆ්‍රී ඕඩර් පේජ් එකට ඒවි. ඉතින් ඒ පේජ් එකෙන් ඔයා කැමති ෆ්‍රී ඕඩර් එකක් හෝ දෙකක්, සමහර අයට දෙකක් එනවා. ඒවා සිලෙක්ට් කරගන්න. ඉතින් මේ තියෙන මේ විදිහට මම සිලෙක්ට් කරලා ගත්තු ඕඩර්. ඉතින් මේවා සිලෙක්ට් කරාම ඔයාලට පුංචි පුංචි ටාස්ක් එකක් තියෙනවා. මේ හැම අයිටම් එකක්ම රුපියල් 5000ක් වගේ වෙනවා. ඉතින් මේ තියෙන නිකන් ලීඩර් බෝඩ් එකක් වගේ එකක්. ඒ කියන්නේ වැඩිපුරම ඕඩර් කරපු අය ලංකාවේ. ඉතින් ඔයාලට පේන ඇති මගේ ඇකවුන්ට් දෙකක් මුලින් තියෙනවා. මම ඇකවුන්ට් තුන හතරකින් ඕඩර් කරා. ඉතින් ඔයාලට තේරෙනවද මේක ලොකු අමාරුවක් නෑ මට. ඒ කියන්නේ මම YouTube video එකක් දාලත් ගොඩක් මේ විදිහට කරගත්තා. ඉතින් ඔයාලටත් ඔයාගේ හොඳම යාළුවෝ 10 දෙනෙක්ට කිව්වොත් මේක අනිවාර්යෙන් එන්න කියලා. ඒක ඒගොල්ලෝ නෑ විතින් එකක් නැහැ. ඉතින් මේකට යාළුවෝ 10 දෙනෙක්, ඒ කියන්නේ ඔයාගේ ලින්ක් එක 10 දෙනෙක්ට ෂෙයා කරා නම් ඇති. ෂෙයා කරාට මදි. ඔයාලගේ ලින්ක් එකෙන් එයාලා ඇකවුන්ට් එක හදන්නත් ඕන. ඔයාලට පේනවා ඉතින් ඔයාලට තව ඕඩර් දෙකක් ප්‍රොසෙසින් තියෙනවා. ඊට අමතරව ඕඩර් පහක් හයක් විතර ෂිප් වෙලා තියෙනවා. ඉතින් එයාලට කියන්න ඔයාගේ ඇකවුන්ට් එකෙන් ඇකවුන්ට් එක හදාගෙන ඉන්න කියලා. ඉතින් ඊට අමතරව ගොඩක් අය පටල ගන්න සිද්ධියක් තමයි ඔයාලා ඔයාලගේ යාළුවෝ කිහිප දෙනෙක්ට ඉන්වයිට් කරන්න ඕනේ. ඒ ඉන්වයිට් කරද්දී එන මෙන්න මේ එරෝ මැසේජ් එක. ඉතින් එරෝ මැසේජ් එක නෙමෙයි මේ තියෙන්නේ. මේකෙන් කියවෙන්නේ මොකද්ද කියලා මං ඔයාලට මුලින් කියන්නම්. මේ උඩ එකෙන් කියවෙන්නේ ඔය ඔයාලට අලුත් ඇප් යූසර්ස්ලා, නිව් ඇප් යූසර්ස්ලා, ඒ කියන්නේ අලුත් ඇප් යූසර්ස්ලාට අන්ලිමිටඩ්, ඒ කියන්නේ ලිමිට් එක නැතුව ඉන්වයිට් කරලා ඔයාගේ පොයින්ට් ලබා ගන්න පුළුවන්. එනර්ජි ලබා ගන්න පුළුවන්. නමුත් ඇකවුන්ට් හදලා තියෙන කෙනෙක්ට එක අයිටම් එකකට 5 දෙනෙක්ට විතරයි මේ විදිහට පොයින්ට් හම්බෙන්නේ. ඉතින් සමහර විට පොයින්ට් 0.01 ගානේ හෝ, නැත්නම් එක ගානේ හෝ 0.15 ගානේ මම කැමති ගානක, ඒ කියන්නේ කැමති ගානක් නෙමෙයි, එයාලා දෙන ගාන ගානේ ඔයාලට හම්බ වෙනවා, 5 දෙනෙක්ට විතරයි. නමුත් අලුතෙන් එන යූසර්ස්ලා අන්ලිමිටඩ්, ඔයාලට ඕන තරම් අලුතෙන් එන යූසර්ස්ලාෙන් ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඒ විදිහට අලුතෙන් එන යූසර් කෙනෙක්, ඉතින් මෙයාට පොයින්ට් 10කුත් පරණ යූසර් කෙනෙක්ට කිසිම පොයින්ට් ප්‍රමාණයක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේ තියෙන අලුතෙන් යූසර් කෙනෙක් ආවට පස්සේ මේ තියෙන මගේ අන්තිම අයිටම් එක. ඉතින් එයාගේ මට එනර්ජි එකක් හම්බ වුණා. මට එනර්ජි එකයි අඩු වෙලා තිබුණේ. ඉතින් එතකොට එනර්ජි මට්ටම 0 වෙලා ඔයාලගේ අයිටම් එක, ඒ කියන්නේ තව එනර්ජි මට්ටම, තව අවශ්‍ය වෙන එනර්ජි මට්ටම 0 වෙලා ඔයාලගේ අයිටම් එක ඔයාලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ කලින් වීඩියෝ එකෙත් කිව්වා, ඒ ගොඩ දෙනෙක්ට තේරුණා තිබුණ නෑ. ඉතින් ඒක නිසා තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ඊට අමතරව තව ගොඩක් දෙනෙක් මගෙන් අහන ප්‍රශ්නයක් තමයි, මේ Temu එකේ දැන් මේ ෆ්‍රී ඕඩර් එකක් ගන්න අපි කී දෙනෙක්ට හරියටම ඉන්වයිට් කරන්න ඕනේද කියන එක. ඉතින් හරියටම ගාණක් කියන්න බැහැ. නමුත් අනුමාන වශයෙන්, ඒ කියන්නේ උපරිමය විදිහට ගත්තොත් නිව් යූසර්ස්ලා 7 දෙනෙක්, ඒ වගේම ඕල්ඩ් යූසර්ස්ලා 5 දෙනෙක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේක හරිම ගාණ නෙමෙයි. සමහර විට ඔයාලට නිව් යූසර්ස්ලා 12 දෙනෙක්ගෙන් 10 දෙනෙක්ගෙන් වැඩි කරගන්න පුළුවන්. ඉතින් අපි WhatsApp group එකක් හදලා තියෙන්නේ. ඉතින් ඒ WhatsApp group එක හරහා ඔයාට ඕල්ඩ් යූසර්ස්ලා 5 දෙනා ගන්න පුළුවන්. ඉතින් නිව් යූසර්ස්ලා 5 දෙනා නම් ඔයාගේ යාළුවන්ගෙන් තමයි ඔයාට ගන්න වෙන්නේ. ගොඩක් වෙලාවට යාළුවෝ ඔයා Temu එක ඩවුන්ලෝඩ් කරලා නැතුව ඇති. ඉතින් ඔයාගේ ලින්ක් එක දීලා එයාලට කියන්න Temu එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඉතින් මේ විදිහට ඔයාට එක අයිටම් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට කීප සැරයක්ම කරලා අඩුම ගානේ දවස් දෙකකටත් ඔයාට එක අයිටම් එකක් නොමිලේ ලබා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන හැම අයිටම් එකක්ම රුපියල් 5000ත් රුපියල් 10000ත් වගේ අතර අයිටම් නිසා ඔයාට හොඳ මුදලකට මේවා මෙහි විකුණන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාට අද වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාගේ ප්‍රශ්න තියෙනවා නම් සහ ඔයා මේ ඔෆර් එක ගැන මොකද හිතන්නේ, ඔයා ඔෆර් එකෙන් අයිටම් ගත්තද කියලා අනිවාර්යයෙන් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් තාමත් වීඩියෝ එකට ලයික් එකක් දෙන්න නම් අනිවාර්යයෙන් ලයික් එකක් දාන්න. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. අපි තවත් පට්ට වීඩියෝ එකකින් සෙට් වෙමු.